ආයුබෝවන් කියලා ආදරෙන් පිළිගන්නවා වාහන සේල් මගේ YouTube channel එක වෙත. මම බලාපොරොත්තු වෙනවා පවතින වර්තමාන තත්ත්වයන් මත උසස් තත්ත්වයේ හොඳම වාහනයක විස්තර හැමදාමත් ඔබ වෙත ගෙන එන්නට. උසස් තත්ත්වයේ වාහනවල විස්තර ඉදිරියටත් දැනගන්නට වාහන සේල් මගේ YouTube channel එක subscribe කරන්න. මේ වගේ හොඳ වාහනයක විස්තර දාපු ගමන් දැනගන්න bell icon එක click කර තබා ගන්න. ස්තුතියි.